ඔන්න යාළුවනේ, ඔයාලා හදනවා නම් ඇන්තූරියම් මෙන්න මේ ගානටවත් හදන්න ඕනි. බලන්නකෝ මෙයාලා හැදිලා තියෙන ලස්සන. මේ තියෙන්නේ කාඩිනල්, බ්ලැක් කාඩිනල්. පේනවා නේද? එයාගේ ලස්සන ෆෝන් එකට ගන්න බැරි තරම්. මාරම ලස්සන බ්ලැක් කාඩිනල්. මෙන්න මෙයා නම් මට හිතෙන්නේ ගුඩ් ලක් කියලා. සමහර විට මම වැරදි වෙන්නත් පුළුවන්. දන්න කෙනෙක් ඉන්නවා නම් මෙයාවත් කවුද කියලා කියන්න මම වැරදි නම්. බලන්න ලස්සන, මාර ලස්සනයි නේද? බලන්න මේ බුෂ් එක වගේ හැදිලා මාරම ලස්සනයි. ඒ වගේම මේ දේශීය ඇන්තූරියම්. මේ තියෙන දේශීය ඇන්තූරියම් මාර ලස්සනයි. මොන වර්ගයක් වුණත් ඉතින් එක යායට මෙහෙම හදාගත්තහම ඇත්තටම මාර ලස්සනයි. මේ කාඩිනල් සාමාන්‍යයෙන් අපි ඉන්නේ වියලි කලාපයකනේ. ඉතින් අපිට මෙයා මේ විදිහට තමා හැදෙන්නේ. මෙයා සීතල පැති වලට නම් ඊට වඩා ලස්සනට හැදෙනවා. අපිටත් ඉතින් මෙයා හරි ලස්සනයි. බලන්නකෝ මාර ලස්සනයි. මල් හතරක් තියෙනවා. මාරම ලස්සන කෙනෙක්..